අඩු ප්‍රයිස් රේන්ජ් එකට තියෙන මේ ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් කතා කරද්දී ඔයාට umidigi G3 Max 4G ස්මාර්ට්ෆෝන් එක ඩිවයිස් එකේ ඩිසයින් එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකේ ring camera setup එකක් සහිතව dual camera setup එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාට dual LED flash light එකකුත් අපිට ලබා දීලා තියෙනවා. ඩිසයින් එක පැත්තෙන් කතා කරද්දී ඔයාට මේ ෆෝන් එකට leather feeling එකක් ගන්න පුළුවන්කම තියෙන leather back side එකක් විදිහට කියන්න පුළුවන්කම තියෙන ඩිසයින් එකක් තමයි මේ ෆෝන් එකට ඔයාට හඳුන්වා දීලා තියෙන්නේ. එහෙම නැත්නම් ප්‍රීමියම් leather feel design කියන නමින් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිසයින් එක ඔයාට හඳුන්වන්නේ. normally වාට leather feeling එකක් ගන්න පුළුවන්කම තියෙන විදියට කිව්වොත් සහ ෆෝන් එකේ වාට සාමාන්‍ය විදිහටම අපිට plastic material එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට වාට හම්බ වෙන්නේ. device එකේ protection එකක් හම්බ වෙන්නේ නැහැ වාට display එකට සහ design එකට අතරින් අන්න එහෙමම තමයි. බර පැත්තෙන් කතා කරද්දී අපිට gram 192ක වගේ උතබරක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට තියෙන්නේ. frame thickness එකේ පැත්තෙන් ඔයාට millimeters 8.8ක frame thickness එකකින් යුක්තව ස්මාර්ට්ෆෝන් එකක් තමයි මේක. flat ගතියකින් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් ඉදිරියට මේ device එක confirm කරගන්න පුළුවන්. SIM එක පැත්තෙන් කතා කරද්දී වාට hybrid dual SIM slot එකක් තමයි මේ device එක ලබා දීලා තියෙන්නේ. SD card එකක් වාට භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා අමතරව SIM එකක් සහිතව SD card එකක් විදියට. එතකොට වාට 1 TB දක්වා SD card එකක් external පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන විදිහට single speaker එකක් තමයි ඉතින් වාට මේකට ලබා දීලා තියෙන්නේ. ඒ වගේම තමයි වාට මේ ස්මාර්ට්ෆෝන් එකට headphone jack එකකුත් භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා 3.5 mm headphone jack එකක් විදිහට. මේ device එකට IP rating නම් support කරන්නේ නැහැ. display එක පැත්තෙන් ඔයාට කතා කරද්දී infinity V cutout එකෙන් සහිතව notch display panel එකක් තමයි ඉතින් අපිට selfie cam එක ඔයාට ලබා දීලා තියෙන්නේ. display එකේ quality වගේ දේවල් පැත්තෙන් කතා කරද්දී අපිට අඟල් 6.6 inches IPS LCD panel එකක්. එහෙම නැත්නම් full HD plus IPS LCD panel එකක් තමයි ඉතින් ඔයාට මේ device එක ලබා දීලා තියෙන්නේ 60 Hz refresh rate එකකින් සහිතව. touch sampling rate එක පැත්තෙන් කතා කරද්දී වාට 120 Hz වලින් support කරන touch sampling rate එකකින් යුක්තව තමයි ඉතින් වාට මේ device එකට ලබා දීලා තියෙන display එකට. ඒ වගේම තමයි brightness quality පැත්තෙන් කතා කරද්දී අපිට nits වාට 400ත් 450ක් වගේ brightness quality එකක් ආසන්න ගානක් තමයි ඉතින් මේ device එකට තියෙන්නේ. අඩුම වාට max 500ක්වත් හම්බ වෙන්නේ නැහැ අපිට normally කතා කරද්දී. ඊට අමතරව device එකේ pixel resolution පැත්තෙන් කතා කරද්දී වාට 2408යි 1080යි කියන pixel range එකකින් සමන්විතව resolution එකක් තමයි ඉතින් වාට මේ device එකට අපිට ලබා දීලා තියෙන්නේ. 262ක වගේ pixel density එකකින් යුක්තව ආසන්න ගානක් විදිහට. display එක පැත්තෙන් කතා කරද්දී වාට මේ display එකට අපිට සාපේක්ෂව හොඳ quality එකක් විදිහට වාට confirm කරගන්න පුළුවන්කම තියෙනවා price point එකත් එක්ක. ඒක නිසා ඉතින් වාට ලොකුටම ගැටලුවක් එන්නේ නැහැ මේ phone එකේ තියෙන price එකත් එක්ක වාට IPS panel එකක් සහ ඉතින් අපිට හොඳ contrast ratio එකක් ඉතින් වාට මේ device එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. සහ ඔයාට හොඳ detail එකක් ගන්න පුළුවන්කම තියෙන හොඳ pixel resolution එකකින් යුක්තව තමයි ඉතින් වාට මේ display එකට ලබා දීලා තියෙන්නේ. ඒක නිසා ඉතින් අපිට display පැත්තෙන් වරදක් කියන්න දෙයක් නැහැ phone එකේ price එකත් එක්ක බලද්දී. RAM එක සහ ROM එක පැත්තෙන් කතා කරද්දී ඉතින් අනිවාර්යෙන්ම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න. RAM එක සහ ROM එක පැත්තෙන් කතා කරද්දී වාට 8GB RAM එකෙන් සහ ඉතින් අපිට ROM එක පැත්තෙන් වාට 128 8GB ROM එකකින් යුක්තව තමයි ඉතින් වාට මේ device එක මිලදී ගන්න පුළුවන්කම තියෙන්නේ. සාමාන්‍ය ROM එක පැත්තෙන් සහ 8GB RAM එකක් තියෙන නිසා ගොඩක්ම වැදගත් වෙනවා කියලා කියන්නත් පුළුවන්කම තියෙනවා. dynamic virtual RAM එක පැත්තෙන් කතා කරද්දී වාට මේ device එක 6GB හෝ 8GB RAM එකක් තමයි ඉතින් මේ phone එකට අපිට ලබා දීලා තියෙන්නේ. ගොඩක් දුරට වාට 8GB RAM එකකින් යුක්තව තමයි virtual RAM එක විදිහට තියෙන්නේ. OS එක පැත්තෙන් කතා කරද්දී අපිට Android 13 base support කරනවා. ඉතින් වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම software features change වීමකින් සහිතව chipset එක පැත්තෙන් කතා කරද්දී වාට Unisoc T66 කියන chipset එක තමයි ඉතින් වාට මේ device එකට ලබා දීලා තියෙන්නේ. octa-core processor එකක් සහ ඉතින් අපිට GPU එක පැත්තෙන් වාට ARM Mali G57 කියන one cores වලින් support කරන GPU එකක් තමයි ඉතින් වාට මේ device එකට ලබා දීලා තියෙන්නේ. hardware performance පැත්තෙන් කතා කරද්දී අපිට මේ device එක වාට gaming පැත්තට ගොඩක්ම set වෙන්නේ නැහැ. ඉතින් 8GB RAM එකක් තිබ්බ පළියට gaming පැත්තටදී මේ phone එක වාට confirm කරගන්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැහැ phone එකේ තියෙන chip එකත් එක්ක බලද්දී. මොකද අපිට chip එක හරහා තමයි phone එකේ හැමදේම run වෙන්නේ. අපිට hardware හරහා තමයි phone එකේ හැමදේම run වෙන්නේ. ඒ නිසා ඉතින් අපිට budget එකත් එක්ක ඉතින් අපිට heavy game ඉතින් වාට මේ phone එකෙන් performance බලාපොරොත්තු වෙන්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැහැ.
ඉතින් 8GB RAM එකක් තිබ්බ පළියට virtual RAM එකක් වාට 8GB එකක් තිබ්බට ඉතින් වාට මේ ෆෝන් එක ගේමින් වලට නම් ඉතින් කොහොමත් ස්වෙට් වෙන්නේ නැහැ. ගේමින් පැත්තට කොහොමත් මේ ෆෝන් එක ගොඩක් දුරට බලාපොරොත්තු වෙන්න එපා. මොකද මේ ෆෝන් එකේ heavy game වලට කොහොමත් ස්වෙට් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි අපිට casual වගේ තමයි ඉතින් අපිට මේ ෆෝන් එකෙන් වාට experience එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ගේමින් පැත්තට ඉතින් වා මේ device එක ගන්න ඉන්න කෙනෙක් නම් සාපේක්ෂව normally වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙන performance තමයි ඉතින් වාට මේ device එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන්නේ. ගේමින් වලට නැතුව ගේම් ගහන්න පුළුවන් casual game විදිහට. ඒ වගේම තමයි කැමරා setup එක පැත්තෙන් කතා කරද්දී වාට dual camera setup එකක් තමයි ඉතින් මේ smartphone එකට ලබා දීලා තියෙන්නේ. ප්‍රධාන කැමරාව යාට මෙගාපික්සල් 50ක aperture එක f1.8 lens එකක් තමයි ඉතින් වාට මේ device එක ලබා දීලා තියෙන්නේ. ඒ වගේම තමයි මෙගාපික්සල් 2ක aperture එක f2.4 depth lens එකක් තමයි ඉතින් වාට මේ device එක ලබා දීලා තියෙන්නේ. කැමරා setup එක පැත්තෙන් අපිට සාපේක්ෂව normal experience එකක් ගන්න පුළුවන්කම තියෙන call jack එකෙන් වාට මෙතනින් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපිට features පැත්තෙන් කතා කරද්දී අපිට panorama mode එක HDR වගේ AI beauty mode වගේ දේවල් මේ smartphone එකේ වාට ලබා දීලා තියෙනවා. සාමාන්‍ය quality එකක් විදිහට වාට video recording පැත්තෙන් වාට 180p 30fps දක්වා පුළුවන්. ඒ වගේම තමයි 720p 30fps දක්වා 480p 30fps දක්වා video quality එකක් ඉතින් අපිට maximum තියෙනවා වාට 180p 30fps විදිහට. selfie camera පැත්තෙන් වාට megapixel 8ක aperture එක f2.2 lens එකක් තමයි තියෙන්නේ. selfie video recording පැත්තෙන් වාට 720p 30fps දක්වා video quality එකක් ඉතින් වාට maximum ඉතින් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි 480p වගේ video quality එකකින් යුක්තව. security පැත්තෙන් කතා කරද්දී වාට side mounted fingerprint scan එකක් තමයි ඉතින් අපිට power button එකේ මොයාට හම්බ වෙන්නේ face ID පහසුකම සහිතව. sensor පැත්තෙන් අපිට සාමාන්‍ය විදිහට proximity sensors සහ ඉතින් අපිට compare sensors වගේ දේවල් ඉතින් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. battery capacity පැත්තෙන් වාට milliampere 5150ක battery capacity එකක් තමයි ඉතින් වාට මේ smartphone එකට ලබා දීලා තියෙන්නේ. 10 watt fast charging සමගම මේ smartphone එකත් එක්ක කතා කරද්දී වාට display පැත්තෙන් නම් හොඳ experience එකක් ගන්න පුළුවන්කම තියෙන display quality එකක් ඉතින් අපිට මේ device එකට ලබා දීලා තියෙනවා. hardware පැත්තෙන් අපිට SoC පැත්තෙන් මේ device එක game වලට වගේ ගන්න ඉන්නවා නම් ඉතින් මේ smartphone එක ගන්න එපා. ඉතින් අනිවාර්යයෙන්ම lag වෙන්න බලපා. ඉතින් heavy game experience කරද්දී කොහොම නමුත් ඉතින් ඔයාලට මේ device එක display පැත්තෙන් හොඳයි සහ battery හොඳයි. ඉතින් ඔයාගේ අදහස අනිවාර්යෙන් comment එකක් දාන්න මේ device එක ඔයාලට වටිනව නැද්ද කියන එක ගැන. ඉතින් අනිවාර්යෙන්ම channel එක subscribe කරලා නැත්නම් channel එකත් අනිවාර්යෙන්ම subscribe කරන්න. ඉතින් මේ වගේම තවත්ම supreme phone review video එක එනවා. ඉතින් අපකට උත්සාහ නැහැ දෙවි පිටයි පරිස්සමෙන්ම ඉන්න.